යාළුවනේ හැමෝටම ආයුබෝවන් වණක්කම්. ඔන්න ඉතින් ඔයාලට වටිනම වටින පණිවිඩයක් අරන් තමයි අද මං මේ වීඩියෝ එකෙන් ඔයාලව මුණ ගැහෙන්න ආවේ. දෙමළ කියන්නේ අමාරු භාෂාවක් කියලාද ඔයාලත් මෙච්චර කල් හිතන් හිටියේ? නෑ යාළුවනේ, දෙමළ කියන්නේ ලේසි භාෂාවක්. ඔන්න ඉතින් ඒ දෙමළ භාෂාව ඔයාලට සරලව කියලා දෙන්න මම සූදානම්. ඔයාලටත් ගෙදර ඉඳන් පහසු වේලාවක හැමෝම අමාරුයි කියලා හිතන් ඉන්න මේ දෙමළ භාෂාව මුල ඉඳන් ඉගෙන ගන්න දැන් පුළුවන්. වයස් භේදයකින් තොරව ලොකු පොඩි හැමෝටම මුල ඉඳන් දෙමළ භාෂාව හදාරන්නත් පුළුවන්. දෙමළ අකුරු හා උච්චාරණය, වැදගත් වාක්‍ය හා සාමාන්‍ය දෛනික කතාබස් මේ සෑම දෙයක්ම සිංහල විස්තර සමගමද තවත් දෙමළ පාඩම් සරල ආකාරයට ඔයාලට කියලා දෙනවා. ඒ වගේම තමා දෙමළ සංස්කෘතිය ගැනද වෙනමම සම්පූර්ණ අවබෝධයක් ලබා දෙන්න මම සූදානම්. ඉතින් ඔයාලත් අදම මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් බටන් එක ක්ලික් කරලා නොටිෆිකේෂනුත් ඔන් කරලා තියාගන්න. ඔන්න ඉතින් මං දාන එක වීඩියෝ එකක්වත් මිස් කරගන්න නම් එපා. අලුත් වීඩියෝ එකකින් ලබන සතියෙත් ඔයාලව මුණ ගැහෙන්න එනකන් හැමෝටම ස්තුතියි. නන්රි.